data types දත්ත වර්ග අපිට සාමාන්‍ය Python වල data types ගැන කතා කරද්දී පළවෙනියෙන්ම තියෙන්නේ text type එකක් තියෙනවා ඒකට අපි කියනවා str කියලා. ඒ කියන්නේ str කියන්නේ string කියන එක. අපි ඒකට උදාහරණයක් ගත්තොත් a equal Chehan string එකක් අපි පෙන්නනකොට අනිවාර්යයෙන්ම මේ commas use කරන්න ඕනේ. උඩ commas use කරන්න ඕනේ. string text වලට use කරන්න. text පෙන්නන්න පුළුවන් එකම එක string තමයි අපි ඉගෙන ගන්න. තව තියෙනවා numeric types. ඒ කියන්නේ අංක භාවිතා කරන ඒවා. මේ numeric types නැත්තම් අංක භාවිතා කරන ඒවා ඕගොල්ලන්ට උගන්වනවා එකක් තමයි මොකද්ද int කියලා. int කියන්නේ ධන හෝ ඍණ පූර්ණ සංඛ්‍යා plus or minus whole numbers. ඒ කියන්නේ 1 ඍණ 2 වගේ ඒවා. තව එකක් තියෙනවා plot. plot වල ඔයගොල්ලන්ට decimal points දාන්න පුළුවන්. ඒ කියන්නේ 2.0 2.5 වගේ දාන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා අපිට අපි ඒවට කියනවා sequential types කියලා. sequence types කියලා කියනවා. ඒකවල තියෙනවා sequence type වල තියෙනවා පළවෙනි එක තියෙනවා list. list එක පෙන්නන්නේ අපි square bracket එකකින්. list වල ඔයගොල්ලන්ට mix එකක් දාන්න පුළුවන්. සංයෝජනයක් දාන්න පුළුවන්. අකුරු දාන්න පුළුවන්, numbers දාන්න පුළුවන්, list එකක් ඇස්සේ තව list එකක් දාන්න පුළුවන්. හැබැයි මේක editable. වෙනස් කරන්න පුළුවන්. තව එකක් තියෙනවා මොකද්ද? tuple කියලා. sequential type වල තව එකක් තියෙනවා මොකද්ද? tuple. tuple වල normal parenthesis නැත්නම් normal brackets use කරනවා. මේක edit කරන්න බැරි list එකක්. fixed list එකක්. ඊට අමතරව අපිට උගන්වනවා dictionary. dictionary කියන type එක අපි ඔයාලට mainly කියන mapping types කියලා. dictionary එකේදී සංගල වරහන් යොදා ගන්නවා. data store වෙන්නේ ඇත්තටම මොනවා විදිහටද? data store වෙන්නේ table එකක් විදිහට. මොකද මේවා තමයි general types ටික අපිට තියෙනවා. මොකද මම theory පාඩමේදී උගන්වලා තියෙනවා ඔයගොල්ලන්ට මේක. මෙන්න මේ types ටික ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. Right. Consider the following Python data types. පළවෙනි එක 15.2. හැබැයි ඒක අපිට හිතන්න පුළුවන් plot කියලා. ඇයි අපිට integer ගන්න බැරි decimal point එක තියෙන හින්දා. එහෙම නේද? අපිට plot කියලා හිතන්න පුළුවන්. එහෙම විතර plot වලින් පටන් ගන්න answer එකක් ගැන ටිකක් පොරි වෙන්න. දෙවෙනි එක square bracket එක open කරලා තියෙන්නේ. එහෙනම් ඒක අපිට ගන්න පුළුවන් මොනවා කියලාද? list එකක් කියලා. එහෙනම් පළවෙනි එක මම කිව්වා මොකද්ද? මේක plot list dictionary. dictionary එකේ data store වෙන්නේ මම කිව්වා ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට data table එකක් විදිහට. දැන් මේකේ තියෙනවා name කියලා එකක්. අනිත් එක age කියලා එකක්. name එක නිමල්,
page එක 18යි. තව මං කිව්වා list එක සංගල වරහන පෙන්නන්නේ. එහෙනම් මෙතන සංගල වරහනක් තියෙන්නේ. උත්තරේ 1. මෙන්න මේවා තමයි general data types ටික Python වල use කරන්නේ.